හොඳයි, හැම කෙනෙක්ම සාධුකාරයක් පවත්වන්න. එහෙනම් ඉස්සරහට සම්බන්ධ වෙන්න අපේ මෙවර කඨින පින්කමේ දායකත්වයේ සපයන පින්වතුන්ලා. ගරු කටයුතු නායක මාහිමිපාණන් වහන්සේලාගෙන් අවසරයි. අද ශ්‍රී ජයසුමනාරාම විහාරස්ථානයේ 2025 කඨින මහා පින්කම සිදු කරන අවස්ථාව මේ මොහොත. ඉතින් අපේ ගරු කටයුතු නායක මාහිමිපාණන් වහන්සේලා, ඒ වගේම පණ්ඩිත හාමුදුරුවන් වහන්සේලා, ඒ වගේම පොඩි හාමුදුරුවන් වහන්සේලා ප්‍රධාන කොටගත්ත උතුම් මහා සංඝරත්නය විහාරස්ථානයට බොහෝම ගෞරවයෙන් යුක්තව වැඩම කරලා තිබෙන අවස්ථාවේ විශේෂයෙන් මෙවර කඨින පින්කමෙහි මේ සියලු ආගමික කටයුතු සිදු කර දෙමින්, ඒ වගේම වැඩම කරන්නට යෙදුණු අපේ නායක හාමුදුරුවන් වහන්සේලා, පණ්ඩිත හාමුදුරුවෝ, පුංචි හාමුදුරුවෝ, සියලුම හාමුදුරුවන් වහන්සේලා පිළිගැනීම් කටයුතු සිදු කරමින් විශේෂයෙන් අපිට අපේ ජීවිතේ අපේ ගුරුවරයා වශයෙන් අපිට ඉන්න අපේ නායක හාමුදුරුවන්ට මම විශේෂයෙන් ආරාධනා කරනවා. රජසිසුගම ශ්‍රී ජයසුමනාරාමය, ඒ වගේම මුවගම කන්ද ශ්‍රී විවේකාරාමය යන උභය විහාරාධිපති අපේ ගරු කටයුතු නායක මාහිමිපාණන් වහන්සේ අවසරයි. කොස්ගම නන්දසිරි නායක මාහිමිපාණන් වහන්සේට මං ආරාධනා කරනවා මේ සියලු කටයුතු මහා සංඝරත්නය පිළිගැනීම ආදී කොටගත්ත ආගමික කටයුතු බොහෝනා පරිදි නායක හාමුදුරුවන්.